ඔයාගේ channel එකේ views අඩුද? Watch time update වෙලා නැද්ද? එහෙනම් ඔයා එකටම කරන්න ඕනේ ඔයාගේ channel එකේ notification එක check කරන එක. එතකොට ඔයාට මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන් නම් ඔයාට ඔයාගේ channel එක පිළිබඳව බය වෙන්න කිසිම කාරණයක් නෑ. මොකද ඔයාගේ channel එක shadow ban වෙලාවත්, ඇල්ගොරිතම් එකෙන් ඔයාව ඩ්‍රොප් කළවත්, වීඩියෝ එක කොපිරයිට් වෙලාවත් නෙවෙයි මෙතනදි වෙලා තියෙන්නේ. මෙතනදි වෙලා තියෙන්නේ ආසියා පැසිෆික් කලාපවල එනම් ශ්‍රී ලංකාව, ඉන්දියාව වැනි රටවල් වලට අදාළව තියෙන සර්වර් නෙට්වර්ක් එකේ ට්‍රැෆික් එක වැඩිවීමක්, සර්වර් එකේ සිස්ටම් අප්ඩේට් එකක්, නැත්නම් බැක්ග්‍රවුන්ඩ් මේන්ටේන් එකක් වෙද්දි තමා views, watch time, analyze data හරියට අප්ඩේට් වෙන්නේ නැත්තේ. ඉතින් ඔයාට මේ වෙනුවෙන් කරන්න තියෙන්නේ මොනවද? ඇත්තටම ඔයාට කරන්න තියෙන්නේ වෙනදා විදියටම YouTube එකට වීඩියෝස් අප්ලෝඩ් කරන එක විතරයි. මේ ප්‍රොබ්ලම් එක YouTube ආයතනය විසින් ෆික්ස් කරාට පසුව ඔයාට වෙනදා විදිහටම views, data analyze, watch time ආයෙමත් ඉස්සර තිබුණ විදිහටම බලා ගන්න පුළුවන්. අද වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් මගේ channel එක subscribe කරලා ඔබේ අදහස කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.